ආයුබෝවන් මගේ YouTube channel එකට ඔයාලා හැමදෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඔයාලා හැමදෙනාටම සුබ දවසක්. මං කිව්වා මම දැන් මේ දිගටම ගෙනියනවා මිනිස් රූප ගැන පාඩම් මාලාවක්. දැන් අද එදා ඇඳන් මිනිස් රූපයක් ඉදිරියට හැරුණු මිනිස් රූපයක හිස කොටස. අද අඳිනවා මම ඒ වගේ මිනිස් රූපයක හිස කොටස පැත්තකට හැරුණ ආකාරය. අද අඳින රූපේ එදා ඇඳි පිරිමි රූපයක්, අද අඳින්නේ කාන්තා රූපයක පැත්තකට හැරුණු රූපය. අඳින්නේ කොහොමද කියලා සරල හැඩ වලින් තමයි ගන්නෙ. මේක බලන්න. එතකොට ඔයාලට මම විස්තරේ දාන්නම්. මේ එතකොට ඔයාලා බලන්න. එතකොට ඔයාලට මේ හොඳට පැහැදිලි වෙයි. මේ වගේ එකකදී හැම වෙලේම ඉස්සෙල්ලාම දල සටහන් වලින් තමයි යන්නේ. දල සටහන් ඇඳලා. දැන් මේ වගේ එකකදී ඉස්සෙල්ලාම කරන්න ඕන රවුමක් ඇඳ ගන්නවා. හිස රවුම් එකක්. රවුම් කියන්නේ දිගටි හැඩයක් තියෙන්නේ. නමුත් අපි ඉස්සෙල්ලා රවුම් හැඩයක් ඇඳ ගන්නවා. රවුම් හැඩයක් මේ සටහනේ චිත්‍රය අඳින තැන පේනවා. චිත්‍රේ රවුම අඳිනකොට අපි තද පැන්සලකින් අඳින්න අවශ්‍ය නැහැ. එකලා පැන්සලකින් අඳින්න ඕනේ මකන්න බලාගෙන. මොකද ඒක සැකිල්ල අපි දාන්නේ. අපිට මේක ගොඩනගා ගන්න ආධුනිකයෙක් කොහොමද අඳින්නේ කියලා බලන ගොඩනගා ගන්න සැකිල්ලයි දාන්නේ. දැන් අපි ඒක මේ ඉස්සෙල්ලා මූණ ඉදිරියකට හැරුණු මූණ රූප අඳිනකොට අපි ඒ මූණ ඒ රවුම ඇඳේ මැදින් බෙදුවේ. මේකෙදි අපි ඒක නෙමෙයි කරන්නේ. පැත්තකට හැරුණු රූපයක් නිසා පොඩක් සයිඩ් එකෙන් ඉරක් ගහනවා මේ රවුම කැපෙන්න. උඩ ඉඳන් පහළට. ටිකක් පැත්තකට වෙන්න. මේ ඇඳලා තියෙන රූපේ වලට පෙනේ. ඊට පස්සේ හරස් අතට ළඟට යනකම් ඒ අඩිය පේන්නේ නැහැ. එන්නේ විදියට තමයි ඇඳ ගන්න තියෙන්නේ. බලන්න කෙනෙක් මෙහෙම අඳිනකොට මේක හරියද කියලා Tamanne කවුරු හරි ගෙදර කවුරු හරි පන්තියේ කවුරු හරි පොඩ්ඩක් පැත්තකට හරවලා තියලා කොහොමද පේන්නේ කියලා පොඩ්ඩක් අවබෝධයක් ගන්න. එතකොට ඔයාලට පුළුවන් මේවා ඇඳ ගන්න. ඊට පස්සේ අපි දැන් මේ සැකිල්ල ඇඳ ගන්න පුළුවන්. අපි මේ සැකිල්ල ඇඳගෙන ඉවර වෙලා මම මේ දිගටම විස්තරය කියාගෙන යනවා. ඊට පස්සේ මේවා ගලපලා බලන්න. ඊට පස්සේ ඒ රූපය සම්පූර්ණ කරගන්න. එතකොට දැන් අර ඇඳලා තියෙන රේඛාවෙන්ම රවුම ඇඳගත් එක ඒක මෙහෙම ආවේ කියලා ඒකෙන්ම දාලා කැත මිනිස්සු මුණක් අඳින්න අවශ්‍ය නැහැ. ඒක පොඩ්ඩක් ලස්සන කරලා ගන්න. කන කොහොමද එන්නේ, බෙල්ල කොහොමද එන්නේ, කට කොහොමද එන්නේ, කට නහය ළඟින් චොට්ටක් නැමිලා ඉන්නේ, තොල් දෙක ඉස්සරහට වෙලා ඉන්නේ. ඒකයි අර නමලා දානවා. දැන් මේවා මම ඊළඟ පාඩම් වලදී මේ ඇහැ, කට, කන වෙන වෙනම අඳින හැටි කියලා දෙනවා. දැන් මේ අද ඇඳේ මේ හිසක පැත්තකට හැරුණු රූපයක්. ඊළඟ දවසේ මම ඇහැක් අඳින හැටි කියලා දෙනවා. S2 කොහොමද අපි මිනිස් රූපයක S2 ගොඩනගන්නේ කියලා අඳින්නේ කියලා දෙනවා. ඒ වගේම ඊළඟට මේක අපි දැන් මේක රේඛාවෙන්නේ තියෙන්නේ. දැන් මේකේ ඝනත්වය ත්‍රිමාන පෙන්වන්න ඕන. දැන් මේක රවුම් හැඩයක්, රවුම් රූපයක්. ඝනත්වයක් දිග පළල උසක් ඝනත්වයක් තියෙනවා. ඒ නිසා මූණ ටිකක් හතරැස් වගේ. ඒ නිසා මූණ ටිකක් රවුම් හැඩී ගන්න. එක පැත්තකට එළිය වැටෙනවා, එක පැත්තකින් හැරෙනවා. ඒ හරිය අඳුරු කරනවා. ඒ වගේම ඔය නහය යට වගේ S2 යට එම් චුට්ටක් යටට යනවා. ඒවා ටිකක් අඳුරු කරනවා. කටට පහලින් නිකටට උඩින් චුට්ටක් ඇතුළට වගේ යටට යනවා. ඒක චුට්ටක් අඳුරු කරනවා. ඒ වගේ නහය තොල් තමයි මතුවෙන්නේ. නහය ළඟ මතුවෙනවා. නහය උඩ. ඒක තමයි හයිලයිට් එක. ඒක සුදට තියෙනවා. අපිට මේක මෙහෙම කරන්න පුළුවන්. මේ 12B 14B වගේ පැන්සලකින් අවශ්‍ය තැන් කළු කරලා අඳුරු කරලා ඔක්කොම අඳුරු කරගෙන යනවා. ටික තද තැන් තදට අනික් හරියලාවට අඳුරු කරගෙන ගිහිල්ලා අර පැන්සලෙන් මේ පැන්සල් රේඛාව ස්මූත් කරන මේ කඩේ ගන්න තියෙනවා. මේ එන්නේ ඒකක් අරගෙන පොඩක් නැත්තම් පොඩි මේ කඩදාසි කොලයක් ගත්තත් ඇඟිල්ලෙන් එහෙම කරන්නත් පුළුවන්. තුනී කරනවා පාට ටික අර මොනවා හරි අදහස් තියෙනවා නම් මට ඒවත් කියලා එවන්න. දිගටම වීඩියෝ එක නරඹන්න. ඔයාලා හැම දෙනාට බොහොම ස්තුතියි.